පෙසන් ගස්. ඉතින් මොකද වෙන්නේ සෙට් එකටම. ඉතින් අද වොයිස් එක අවුල් යන්න පුළුවන්, මොකද කියනවා මයික් එකේ චාර්ජ් බැහැලා හදිසියෙ යන වීඩියෝ එකක්. ඒ වගේම ඉතාමත් දැන් මෙතන සුපිරිම සුපිරි ඉවෙන්ට් කවර් වීඩියෝ එකක්. ඒ කියන්නේ පොඩි බට් ලොකු දෙයක්. ඒ කියන්නේ එකතු කරලා ඕක දාගෙන ගියේ. දන්නවනේ දැන්ට අර්ලි ඇක්සස් ආපු පළවෙනි කළු ජර්සි ආපු. මං කළු ජර්සි එක පෙන්නන්නම්. මෙන්න මේක ආපු අනිත් ජර්සි එක මොකද්ද? පරණ බ්ලැක් ජර්සි එක. නැත්තම් ඕල්ඩ් සුපිරි බ්ලැක් ජර්සි එක. ඔන්න මන්ත්ලි එකක් අපි දානවා. තප්පර ගානක් යනවා. 1යි 2යි 3. තාම දැම්මේ නෑ බොයිස්. අපරාධේ. ගණන් කරේ. හරි හරි. ඉතින් මං ඉවෙන්ට් එක පෙන්නන්නම්. ඉවෙන්ට් එක පෙන්නන්නම්. ඔන්න ඔක ඉවෙන්ට් එක. තව 50ක් වගේ ගානක් ගන්න තියෙනවා. ස්පින් 50. ස්පින් 50ට මන්ත්ලි එකක්. ඊ නෑ බා. ගණන් වැරදි. මන්ත්ලි එකට වඩා යනවා. ඔයි ඔයි. හරි හරි සැලෙන්නේ නෑ බොයිස්. ඒක දාලා වීක්ලි එකක් දැම්මත් හරි. එහෙනම් දැන් අරක දාන්න. හරි හරි ඔයා දාන්න. හරි අපේ ආසාවනේ හදිසියෙ ලක් එකට ආවොත් ඉතින් දන්න. හරි ඉතින් අපිට ඒක එක්ස්චේන්ජ් කරලා ගන්නත් පුළුවන් නේ අර කාඩ් එක ඇතුලෙන් ආවොත් වාසි. හරි ඔන්න මේ අවස්ථාවේදී ඔන්න ගණන් කරනවා. ගණන් කරන්න පටන් ගන්නවා තව ටිකකින්. ඔන්න හරිය වැටෙන ගමන් ගණන් කරනවා. මට සල්ලි කැපෙනවා විතරයි බොයිස්. එකපාරම ආවා. හයිලි රෙකමන්ඩ් තරු ඩයමන්ඩ් ස්ටෝර්. හරි ඔන්න මේ අවස්ථාවේදී අපි ඉවෙන්ට් එක කරකවන්න යන්නේ. ආපු එක ආවොත් එහෙම කලව්. කලව් බෝ කියලා කවනවා. ගරීනා පිස්සු කෙරෙන්න එපා. ඔන්න අවස්ථාවේදී අපි ස්පින් ටිකක් දී ඒ එක එක කෑලි විතරයි. ස්පින් එක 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 කෑලි විතරක් ඔබලා දෙන එක. ගරීනා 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 ගැම්ම තමයි ගරීනා ගරීනා. අඩුවෙන් පට්ටම අඩුවෙන් පට්ටම අඩුවෙන් නෙමෙයි 75ක් නෙමෙයි 20ක් අඩුවෙන් 25ක් විතර අඩුවෙන් අපිට බ්ලැක් ජර්සි දුන්නේ වෙන කවුරුත් නෙමෙයි ගරීනා. මේ අගෝස්තු 10 FIFA තහනම් කරනවා. ඉතින් බොයිස් ඒක නම් මම වීඩියෝ එකක් ගේන්නම් පස්සේ. හෙට වගේ ගේන්නම් අනිවාර්යෙන්. මොකද්ද ඒ සිද්ධිය කියලා එනකොළ සුපිරියක්. ඉතින් අපි ඉස්සරම ඕල් බ්ලැක් ජර්සි එක දාලා බලමු. ඔව් මේ අවස්ථාවේදී අපිට ආවා. ලස්සනයි 500ක් තියෙනවා. ඒ ටික අර ගෝල්ඩන් ක්‍රිමිනල් එකක් එන්න තියෙනවා. ඒකක් ගන්න ඕන. ඒක නම් 22 එනවා කිව්වා එක්කෙනෙක්. ඒක කන්ෆර්ම් කරේ නැති නිසා ලබන මාසෙ එන්න පුළුවන් අනිවාර්යෙන්. මං හිතන්නේ ඇනිවර්සරි එකට දෙයි. අපි ඒකත් බලමු. ඉතින් බොයිස් අපි දාගමු කිට් එක. වව් වව් ඉස්සර ගැම්ම දැන් තියෙන්නේ ගැම්ම. මේක වගේද මේක? කොහොමද නෑ වෙනස? මේ වෙනස? ඉස්සර ගැම්මයි. ඉස්සර එකයි පරණ බවයි අලුත් බවයි දෙකම කැපිලා පේන එකක් තමයි මේ බ්ලැක් ජර්සි එක කියන්නේ. හරි බොයිස් අපි ලස්සන කිට් එකක් අඳිමු. බ්ලැක් ජර්සි එකට රිටර්න් කරපු අපේ බ්ලැක් ජර්සි එක වටිනවා. මට පරණ ගැම්ම නැති Oh, වුණාට man. වටිනවා. I should have finished those deep fried chicken wings. මං ගත්ත නිසා කියන්න බෑ. හරි බොයිස්. ඕක තමයි. පට්ට. අර කිට් එක නම් අන්දන් තේරෙන්නේ නෑ මේක වගේ හොඳයි කියලා හිතුවා. හරි ඉතින් ඕන කිට් එකට ලස්සන වෙන. හරි හරි. මට අර කොණ්ඩේ තිබ්බනම් මචං මට සිටිනේ. කොහොමද ඒක? අර කොණ්ඩේ තිබ්බනම් ඊට වඩා ගැම්ම. නකල මේ වගේ සුපිරි වීඩියෝ එකක් සෙට් වෙමු. Oh, ලයික් කරලා man. Share කරලා උදව් දෙන්න. බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න. සබ්ස්ක්‍රයිබ් කරලා අමතක නොකර එනකොල අද අපි යනවා. Goodbye. එනකොල අපි ගියා..